මට ඔයා එනවා ඇහුනේ නෑනේ. මට ඔයා කෝල් කරනවා ඇහුනේ නෑ. මට ඔයා යනවා ඇහුනේ නෑ. මට ඔයා ටීවී බලනවා ඇහුනේ නෑ. ඔය විදිහට අපි කොහොමද අපේ අදහස් ටික ඉංග්‍රීසි වලින් කියන්නේ? මෙන්න මේ වීඩියෝ එකේදී අන්න ඒ පිළිබඳව ඔයා උදාහරණ සහිතව එකින් එක පැහැදිලිව ඉගෙන ගන්න යන්න. මට ඔයා කතා කරනව ඇහුනේ නෑ. මේකට හරි ලස්සන කොටසක් අපි පාවිච්චි කරනවා I didn't hear you. I didn't hear you කියන වචන හතර. I didn't hear you. හැබැයි ඒකට පස්සේ එකතු කරන ක්‍රියාපදයට අපි ing එකතු කරන්න ඕනේ. දැන් අපිට කියන්න ඕනේ නම් මට ඔයා කතා කරනවා ඇහුනේ නෑ. I didn't hear you කතා කරනවට අඬ ගහනවට අපි කියන්නේ call කියලා. ඒ call කියන ක්‍රියාපදයට අපි මෙතනදී ing කියන අකුරු තුන එකතු කරන්න ඕනේ. එතකොට අදහස එන්නේ I didn't hear you calling. I didn't hear you calling. මට ඔයා කතා කරනවා ඇහුනේ නෑ. I didn't hear you calling. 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 මට ඔයා කතා කරනවා ඇහුනේ නෑ. I didn't මේ didn't කියන්නේ did සහ not කියන වචන දෙක කෙටි කරලා එන තනි වචනේ. I didn't hear you calling. I didn't hear you calling. ඔයාට කෙනෙක් එක්ක ප්‍රායෝගිකව face to face ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? ඒ විදිහට කතා කරන්න ඔයා පුහුණු වෙලා තියෙනවද? නැත්නම් ඔයා ඉංග්‍රීසි කතා කරන්න යද්දි තාමත් ඔයාට බයද, වෙවුලනවද, දාඩිය දානවද? ඒ වගේ ප්‍රශ්න වලට තාමත් ඔයා මුහුණ දෙනවද? එහෙමනම් ඔයාට පුළුවන් මගේ අලුතෙන්ම පටන් ගන්න මාස 2 ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. මේ පාඨමාලාව පටන් ගන්නේ ජනවාරි මාසයේ 3 වෙනිදා. මේක සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් 3ෙම රෑ 9:30 ඉඳලා 11:30 වෙනකම් පැවැත්වෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී මාත් එක්ක වගේම සහභාගී වෙන අනිත් අයත් එක්කත් ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. මගේ දේශනයක් අහන්න නෙමෙයි තියෙන්නේ. ගුරුවරයෙක්ගේ දේශනයක් ඇහුවා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාගේ කටහුරු වෙන්න, බය නැති වෙන්න, චකිතය නැති වෙන්න ඔයාට පුළුවන් හොඳ කතා කිරීමේ පුහුණුවක් ලබා ගන්න. ඉතින් මේ සඳහා අවුරුදු 10 ඉඳලා 80 90 විතර නිකන් ඕනම වයස් පරතරයක කෙනෙකුට, ඕනම ශාස්ත්‍රයක රැකියාවක නිරත වෙන කෙනෙකුට, ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද භාෂාවක් කතා කරන්න වයස බලපාන්නේ නැහැ. ඕකේ? ඊටාම පොඩි දරුවෙක් කියන්නේ අවුරුදු 10 12 දරුවෝ වගේම අවුරුදු 60 70 80 වැඩි හිටියොත් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි ප්‍රායෝගිකව කතා කරන්න පුහුණු වෙනවා. නැතුව පොත් පුරවන්න නෙමෙයි. ඔයා ඉංග්‍රීසි පොත් කොච්චර පුරවලද? කොච්චර පොත්වල ඉංග්‍රීසි ලියලාද? හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔයාට ඇත්තටම කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියන එක. ඉතින් මේක ඔයාට හොඳ විසඳුමක් වෙයි. ඉතින් මේ සඳහා ඔයාගේ යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මෙසේජ් එකක් එවන්න. ජනවාරි 3 වෙනිදා පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඒ සම්බන්ධ සියලුම විස්තර මම ඔයාලට ලබා දෙනවා. ඉතින් මම හිතනවා ඔයත් ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න කැමති ඇති කියලා. මොකද මේ වෙනකුණුත් ඔයාට ඉංග්‍රීසි බැරි නම් මේක තමයි ඔයාට තියෙන හොඳම විසඳුම. මට ඔයා එනවා ඇහුනේ නෑනේ. මට ඔයා එනවා ඇහුනේ නෑ. දැන් අර වචන හතරක ප්‍රේස් එක මුලින් එන්න ඕනේ. I didn't hear you කියන වචන හතර. I didn't hear you ඊට පස්සේ එනවට අපි කියනවා come. ඒකට ing දාලා coming. I didn't hear you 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 coming. මට ඔයා එනවා ඇහුනේ නෑනේ.
මට ඔයා එනවා ඇහුනේ නෑ. මට ඔයා යනවා ඇහුනේ නෑ. දැන් ඔයාට පැහැදිලි කොහොමද එනම් මේ විදිහට අදහස් හදන්නේ කියලා. යනවට අපි කියනවා go. ඒකට ing දාපුවම going. දැන් ඔයාට කියන්න ඕනේ මට ඔයා යනවා ඇහුනේ නෑ. සමහරට vehicle එක start කරගෙන යනවා ඇහුනේ නෑ. නැත්නම් අඩිසද්දේවත් ඇහුනේ නෑ. Okay? Right. I didn't hear you. I didn't hear you. යනවට go ing එකතු කරපුවාම going. I didn't hear you going. I didn't hear you going. I didn't hear you going. මට ඔයා යනවා ඇහුනේ නෑ. දැන් මෙතනදී මම එහෙනම් උදාහරණ තුනක් කියලා දුන්නා. ඕකේ? මම හිතනවා මේ උදාහරණ තුන ඔයාලට ඉතාමත් පැහැදිලි ඇති කියලා. අපි තව උදාහරණ සාකච්ඡා කරලා බලමු එකින් එක අරගෙන. ඊට කලින් ආයෙත් මේ උදාහරණ තුන මේ වාක්‍ය තුන නැවත සාකච්ඡා කරලා බලමු. නැවත මතක් කරගෙන බලමු. එතකොට මේ වීඩියෝ එක ඉවර වෙද්දිම මේ ටික ඔලුවට දා ගන්න පුළුවන්. මේ පැටර්න් එක ලස්සනට කතා කරන්න ඉගෙන ගන්න පුළුවන්. ඕකේ? රයිට්. අපි මුලින්ම කිව්වා මට ඔයා කතා කරනවා ඇහුනේ නෑ. නැත්නම් මට ඔයා අඬ ගහනවා ඇහුනේ නෑ. I didn't hear you. ඒ තමයි මුල් කොටස් ටික, මුල් වචන හතර. අඬ ගහනවට අපි කියනවා call කියලා. ඒකට ing දාපුවම calling. I didn't hear you calling. I didn't hear you calling. මට ඔයා අඬ ගහනවා ඇහුනේ නෑ. මට ඔයා එනවා ඇහුනේ නෑ. I didn't hear you එනවට come ing දාපුවම coming. I didn't hear you coming. I didn't hear you coming. I didn't hear you coming. මට ඔයා එනවා ඇහුනේ නෑ. මට ඔයා යනවා ඇහුනේ නෑ. ඒක තමයි අපි කතා කරපු තුන්වෙනි උදාහරණය. I didn't hear you යනවට go. ඒකට ing දාපුවම going. I didn't hear you going. මට ඔයා යනවා ඇහුනේ නෑ. right? එතකොට ඔයාට කියන්න ඕනේ ඔයාගේ යාළුවෙකුට අපි හිතමුකෝ ඔයා සහ ඔයාගේ යාළුවා බෝඩින් හවුස් එකේ ඉන්නවා. ඔයා එක කාමරයක ඉන්නවා. තව කෙනෙක් ඔයාගේ යාළුවා අනිත් රූම් එකේ ඉන්නවා. ඔයාගේ යාළුවා කියනවා ඊයේ රෑ මං ඇඬුවා. Last night I cried thoroughly. මං ඊයේ රෑ හොඳටම ඇඬුවා. Last night I cried thoroughly. I cried thoroughly කියන්නේ මං හොඳටම ඇඬුවා. එතකොට ඔයා කියනවා මට ඔයා ඇඬුව ඇහුනේ නෑනේ. මට ඔයා ඇඬුව ඇහුනේ නෑ. I didn't hear you අඬනවට cry. ඒකට ing දාපුවම crying. I didn't hear you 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 crying. මට ඔයා ඇඬුව ඇහුනේ නෑ. I didn't hear you crying. මට ඔයා ඇඬුවා ඇහුනේ නෑ. මතකද? එහෙනම් මේ I didn't hear you. I didn't hear you කියන වචන හතරට පස්සේ ගැලපෙන විදිහට අදහස ලස්සනට ගැලපෙන විදිහට ඕනම ක්‍රියාපදයක් අරගෙන ඒකට ing එකතු කරලා අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. හැබැයි ඔයා බලන්න ඔයාගේ අදහස් එකත් එක්ක මැච් වෙනවද කියලා බලන්න. මෙහෙම කතා කරද්දී. right? ඔයාට කියන්න ඕනේ මට ඇහුනේ නෑනේ ඔයා කෑ ගහනවා. මට ඇහුනේ නෑ ඔයා කෑ ගහනවා. මොනවා හරි ප්‍රශ්නයක් වෙලා ඔයාගේ යාළුවා ඊයේ හවස කෑ ගහලා අයියේ. එයා කියනවා we shouted loudly. අපි හයියෙන් කෑ ගැහුවා. මට ඇහුන්නේ නෑනේ ඔයා කෑ ගැහුවා. I didn't hear you shouting. I didn't hear you shouting. ඔතන දැන් අර ටිකක් යටිගිරියෙන් වගේ කෑ ගහනවා නම් අපි ඒකට කියනවා scream කියලා. scream. එතකොට අපිට ගන්න පුළුවන් I didn't hear you screaming. screaming. යටිගිරියෙන් කෑ ගැහුවා. I didn't hear you screaming. shouting කිව්වොත් අර කට්ටිය එකතු වෙලා මොන හරි ഘോഷාවක්. ඒ වගේ අදහසක් ගන්නත් පුළුවන්. I didn't hear you screaming. I didn't hear you screaming. Okay? right. එතකොට ඔයාට කියන්න ඕනේ මට ඇහුනේ නෑනේ ඔයා ටීවී බලනවා. මට ඇහුනේ නෑ ඔයා ටීවී බලනවා. මට ඇහුනේ නෑ ඔයා
I didn't hear you. I didn't hear you. නරඹනවට අපි කියනවා watch කියලා. ඒකට ing දාපුවම watching TV. I didn't hear you watching TV. I didn't hear you watching TV. මට ඇහුනේ නැහැ ඔයා TV බලනවා. ඒ watching වෙනකොට අපිට seeing දාන්නත් පුළුවන්. see කියන වචනයට ing දාලා I didn't hear you seeing TV. I didn't hear you seeing TV. මට ඇහුනේ නෑනේ ඔයා නිමල්ට බනිනවා. මට ඇහුනේ නෑනේ ඔයා නිමල්ට බනිනවා. I didn't hear you බනිනවට blame ing දාපුවම blaming බැනුම් ඇහුවේ නිමල්. I didn't hear you blaming නිමල්. I didn't hear you blaming නිමල්. මට ඇහුනේ නෑනේ ඔයා පුතාට ඇඩ්වයිස් කරනවා. මට ඇහුනේ නෑ ඔයා පුතාට අවවාද කරනවා. මට ඇහුනේ නෑ. I didn't hear you අවවාද කරනවා advice ඒකට ing දාමු advising පුතාට son. I didn't hear you advising son. මට ඇහුනේ නෑ ඔයා පුතාට අවවාද කරනවා. I didn't hear you advising son. Okay එහෙනම් ඔයාලට මේ I didn't hear you කියන phrase එකත් එක්ක ඊට පස්සේ ක්‍රියාපදයක් දාලා ඒ ක්‍රියාපදයට ing එකතු කරලා කතා කරන විදිය ගැන පැහැදිලි ඇති. හැබැයි මෙතනදී දැන් මට ඇහුනේ නෑ ඔයා I didn't hear you. දැන් මට ඇහුනේ නෑ ඔයා අඬනවා. I didn't hear you crying. හැබැයි අපිට කියන්න ඕනේ වුණොත් මට ඇහුනේ නෑ ඇය අඬනවා. එතකොට I didn't hear you තියෙන දැනට her දාන්නේ. she නෙමෙයි. අඬනවා crying. I didn't hear her crying. මට ඇහුනේ නෑ ඇය අඬනවා. එතකොට මට ඇහුනේ නැහැ ඔහු අඬනවා. I didn't hear him. I didn't hear him crying. I didn't hear him crying. මට ඇහුනේ නැහැ ඔහු අඬනවා. මට ඇහුනේ නැහැ එයාලා අඬනවා. I didn't hear them. they එහෙම නෙමෙයි them crying. Okay right. මං හිතනවා එනම් මේ I didn't hear කියන කොටසත් එක්ක එතනින් පස්සේ අපි ක්‍රියාපදයට ing දාලා කතා කරපු කොටස් ටික පිළිබඳව පැහැදිලි ඇති. ඒත් එක මම පැහැදිලි කළා you වෙනුවට her him ඒ වගේ වචන දාන්නත් ඔයාට පැහැදිලි කරලා දුන්නා. ඉතින් මේ කොටස් ටික හොඳින් පුහුණු වීම කරන්න මොනවා හරි ගැටලුවක් තිබුණොත් ඔයාට පුළුවන් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. right okay so I think you could understand everything. Let's meet with another useful and practical video like this. So goodbye.